අපි දැන් ඒ ඒරියාස් තුනක් බලනවා. ෆස්ට් ටීම් එක, අපේ ටෙස්ට් ටීම් එක, ඒ ටීම් එකේ ඒවල තියෙන ප්‍රශ්න මොනවද, ඒවා විසඳන්නේ කොහොමද කියලා අපි දැන් බලාගෙන යනවා. මම ගැරි කර්ස්ටන්ගෙන් ඇහුවහමත් එයා කිව්වේ ප්ලේයර් ටැලන්ට් එකේ අඩුපාඩුවක් නෑ. එයා කියන්නේ we have to get them. මේ ක්‍රීඩාවේ තියෙනවනේ අංශ තුනක්, Fitness, player skill and the mental side. ඒ තුන හරියට වැඩ කරනවා නම් ඔක්කොම වැඩ කරනවා. ඉතින් අපි ඒක ගැන තමා දැන් ෆෝකස් කරලා බලන්නේ කොහොමද ඒ සිටුේෂන් එක ඉම්ප්‍රූව් කරන්න කියලා. ඒක වුණාම මට හිතෙනවා අපේ ක්‍රීඩාවේ වෙනසක් ඔයගොල්ලන්ට පේන්න පුළුවන් වෙයි. අනිත් එක තමා අන්ඩර් 19 කෝචින්. මට හිතෙන්නේ ඒක තමා තියෙන ලොකු ප්‍රශ්නයක්. ප්‍රශ්නයක් කියන්නේ කෝචස්ලාගේ ප්‍රශ්නයක් නෙවෙයි. අපි ඇඩ්මිනිස්ට්‍රේෂන් එකක් හැටියට ඒ කෝචස්ලාට එක්ස්පෝජර් එක දීලා නෑ, එක්ස්පීරියන්ස් එක මදි. ඒගොල්ලොන් එක්සෑම් එකක් පාස් කරලා කියනවා, මං උදාහරණයක් දෙන්නම්. මං ඉස්කෝලේ වල වලට ගිහින් තියෙනවා. ඒගොල්ලොන් කියන්නේ ෆෝවර්ඩ් ගහන්නේ මෙහෙමයි කියලා. ඉතින් මං අහනවා ඇයි මෙහෙම ගහන්නේ, ඇයි මෙහෙම ගහන්න බැරි? උත්තරයක් නෑ. ඒක නැත්තේ අර ඕල් රවුන්ඩ් එක්ස්පෝජර් එක නැති හින්දා. ඒ කට්ටියට දැනගන්න ඕන කොහොමද ක්‍රීඩාව ගැන සාකච්ඡා කරන්නේ, කොහොමද එක්ස්ප්ලේන් කරන්නේ. අර හේතුඵල ක්‍රියාදාමය හොඳට තේරෙනවා මදි. ඒක තමා දැන් අපි හදන්නේ අන්ඩර් 19 එකෙන් පටන් අරන් එතනින් උඩටයි එතනින් පල්ලෙහාටයි ඒ එක්ස්පෝජර් එක දෙන්නේ. කියුරේටිං කියන්නේ අපිට ගොඩාක් අය කියලා තියෙනවා මේ ග්‍රවුන්ඩ්ස් වල විකට්ස් වල තත්ත්වය හොඳ මදි කියලා. හැබැයි මේ අවුරුද්දේ ටිකක් ඉම්ප්‍රූව්මන්ට් එකක් තිබ්බා කිව්වා. හැබැයි ඒ ප්‍රශ්නේ ගැනත් අපි පුළුවන් තරමක් ඉක්මනින්ම බලලා සලස්සන්න හදනවා. අම්පයරින් ඇන්ඩ් රෙෆරිං අනිත් ඒරියා එක. අපිට ගොඩාක් ප්‍රශ්න කියලා තියෙනවා. ඒකත් මම දැන් අපි මීටින්ග්ස් දෙකක් තිබ්බා. එන සුමාන වෙනකොට ඒක ගැනත් අපි තීරණ ටිකක් අරගෙන ක්‍රමවේදය වෙනස් කරන්නයි හදන්නේ. ඉතින් අපිට තව චුට්ටක් කල් දුන්නොත් මං අපිට තවත් කියන්න පුළුවන් අපි මොනවද කරන්න කියලා..